ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ චොක්ලට් මාර්ෂ්මෙලෝස් බිස්කට් එකතුණු වෙනස්ම විදිහේ රසම රස අතුරුපසක්. පුංචි වෙලාවකදී හදන්න පුළුවන් දෙයක්. ගෙදර තියෙන දේවල් එකතු කරගෙන ඔයාලට හදන්න පුළුවන්. ඉතින් හරිම ලේසියි. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදිහටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම මේ වගේ පොඩි සාස් පානක් අරගෙන තද උණු වතුර ටිකක් එකතු කරනවා. දැන් ඒකට උඩින් රසණයට ඔරොත්තු දෙන භාජනයක් තියලා ඒකට මම එකතු කරනවා චොක්ලට් ග්‍රෑම් 250ක්. ඩාර්ක් චොක්ලට්, මිල්ක් චොක්ලට්, කුකින් චොක්ලට්, එහෙම නැත්නම් ඔයාලා සාමාන්‍යයෙන් කන චොක්ලට් මේ ඕනම එකක් ඔයාලට ගන්න පුළුවන්. ඊළඟට මම ඒකටම එකතු කරනවා බටර් හෝ මාගරින් ග්‍රෑම් 120ක්. චොක්ලට් ටිකට දිලිසෙන පෙනුමක් එන්න රස වැඩි වෙන්න මම එකතු කරනවා මී පැණි ග්‍රෑම් 30ක්. මී පැණි වෙනුවට කිතුල් පැණි, පොල් පැණි මේ ඕනම එකක් ඔයාලට එකතු කරන්න පුළුවන්. දැන් මේ ටික චුට්ටක් සොෆ්ට් වෙන්න අපි පැත්තකින් තියමු. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා මාර්ෂ්මෙලෝස් ග්‍රෑම් 50ක්. මුලින්ම අපි ඒ ටික චූටි කෑලි වලට මේ වගේ කපා ගනිමු. ඊළඟට ඔයාලා කැමති ඕනම බිස්කට් වර්ගයක් ගන්න. කුකීස් ගන්නව නම් ගොඩක්ම හොඳයි. දැන් අපිට පුළුවන් කුකීස් ටිකත් මේ වගේ ලොකු කෑලි වලට කඩා ගන්න. ඊළඟට ඔයාලට චොක්ලට් කෑලි ටිකක් එකතු කරන්න පුළුවන්. මම චොක්ලට් තවරෝ බිස්කට් ටිකක් තමයි එකතු කරන්නේ. දැන් අපේ චොක්ලට් ටිකයි බටර් ටිකයි සොෆ්ට් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ හැඳි ගාලා අපිට පුළුවන් දිය කර ගන්න. දැන් අපේ චොක්ලට් ටික හොඳටම දිය වුණාට පස්සේ අපිට පුළුවන් ටිකක් මේ වගේ වෙන් කර ගන්න. ඊළඟට ඉතිරි ටිකට අපි අර කලින් ලෑස්ති කරගත්ත ඔක්කොම දේවල් එකතු කරන්න. මෙන්න මේ වගේ හොඳට කවලම් කර ගන්න. මම අද අඟල් 8 බේකින් ට්‍රේ එක ගන්නෙ. මේ වගේ පාච්මන්ට් කොලයක් දාගන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපේ මිශ්‍රණය දාලා හොඳට තුනී කරන්න. දැන් අපිට පුළුවන් උඩින් මෙන්න මේ වගේ අර කලින් ඉතිරි කරගත්ත චොක්ලට් ටික දාන්න.
දැන් අපිට පුළුවන් මේක ශීතකරණයේ තියලා සෙට් කරගන්න. සාමාන්‍යයෙන් විනාඩි 10න් 15න් හොඳටම සෙට් වෙනවා. මෙන්න මේ වගේ ලේසියෙන්ම එළියට ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා කැමති ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්න. මේක චොක්ලට් බිස්කට් මාර්ෂ්මෙලෝස් එක එකතු වුණු රසම රස අතුරුපසක්. ඉතින් ඔයාලටත් පුළුවන් වෙනසකටත් එක්ක හදලා බලන්න. හරිම රසයි, හරිම ඉක්මනට ලේසියෙන් හදන්න පුළුවන්. ගෙදර තියෙන ඕනම දෙයක් වලට මේකට එකතු කරගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ ලස්සන පෙනුමක් තියෙන කෑමක් මේක. ඉතින් ඒක නිසා ඕනම විශේෂ අවස්ථාවකට ගැලපෙනවා. උපන්දින සාද පුංචි දරුවන්ගේ ඕනම සාදයකට මේක ගැලපෙනවා. මම දැන් එකක් ඔයාලට කඩලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ හොඳට ඇදෙන ගතියට තියෙනවා. මාර්ෂ්මෙලෝස් නිසා තමයි මේ වගේ ඇදෙන්නේ. ඉතින් නිකම්ම චොක්ලට් කනවා වගේ නෙමෙයි. වෙනස්ම රසක් තියෙන්නේ, වෙනස්ම ස්වභාවයක් තියෙන්නේ. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.